We do have Tharindu Ratnayake who made his debut today, and we are ready for questions. Who wants to ask? But yeah. But hello. I have a question. Tharindu මේ ඔය අර ඔපන් එක මේ පටන් ගත්තේ බොහොම හොඳ මේ විකල්පයක් කරගෙන ඊට පස්සේ කියන්න පුළුවන් මොකක්ද උනේ කියලා අපිට ගන්න බැරි වෙනවා. ඇත්තටම මට හිතෙන්නේ විකට් එක එයාලා හොඳට බැට් කරා. මුලින්ම ඒක කියන්න ඕන, එයාලා හොඳට බැට් කරා. විකට් එක ටිකක් ස්ලෝ පැත්තට තියෙනවා බැට්ස්මන්ලාට වාසි විදියට. වෙනදා ගාල්ල විකට් වගේ නෙමෙයි මේක, ටිකක් බැට්ස්මන්ලාට වාසි පැත්තට තියෙන්නේ. ඒකයි. මේ ටොස් එක මේ පටන් ගන්නකොට කොහොමද විකට් එකේ මොනවා හරි එකක් තිබුණා? උදේ පොඩි මොයිස්චර් එකක් තිබ්බා. උදේ පොඩ්ඩක් බෝලේ නිකන් හැං වෙලා වගේ කැපෙන්න ගත්තා. ඊට පස්සේ ආෆ්ටර් ලන්ච් විකට් එක අපි හිතුවට වැඩිය ගොඩක් ෆ්ලැට් වුණා සහ ස්ලෝ වුණා. තරිඳු, ඔයා දැනට ෆස්ට් ක්ලාස් අරන් තියෙන විකට් වලින් වැඩිම ප්‍රමාණයක් අරන් තියෙන දකුණු අතින්ද වම් අතින්ද? එහෙම කියන්න මං එහෙම බලලා නෑ. මං ගොඩක් බෝල් කරලා තියෙනවා අත් දෙකෙන්ම. වැඩි වශයෙන් බෝල් කරලා තියෙන්නේ? ෆස්ට් ක්ලාස් පටන් ගත්ත මුල් කාලේ වම් අතින් ගොඩක් බෝල් කරා. ඊට පස්සේ අපි කියමුකෝ ඊට පස්සේ 60% right arm 40% left arm වගේ. ඊට පස්සේ කියන්නේ අවුරුදු දෙක තුනකට පස්සේ. ලේසි නෑ කියලා, මොකද විකට් එක බැට්ස්මන්ලාට සූට් වෙන විදිහට තිබ්බේ බෝලේ කැපුණ නෑ. ගොඩක් බෝලේ පොඩ්ඩක් තල්ලු වෙන එළියට යන ගතියක් තිබ්බා. ඒකයි මං ගොඩක් මොකද රයිට් ආර්ම් ඔෆ් ස්පින් දාද්දි රතු බෝලෙන් ස්පෙෂලි ගහද්දි රයිට් හෑන්ඩ් බැට්ස්මන්ලාට ලේසි නෑ මොකද එයාලට බැට් කරන්නම ඕන. වමතින් බෝල් කරද්දි එළියට කැපෙන්නේ. ඉතින් ඒ නිසා එයාලට අනික මට දකුණෙන් බෝල් කරපුවාම ඔප්ෂන්ස් තියෙන. ඒ කියන්නේ ෆීල්ඩ් එකෙන් මට සපෝට් එකක් තියෙනවා. මේ ෆීල්ඩ් එක දාලානේ බෝල් කරන්නේ. ලෙෆ්ට් ආර්ම් එකෙන් එයාලට ගැප්ස් යනවා. මොකද විකට් එක අපිට ඕන විදියට බිහේව් වෙන්නේ නැති නිසා එයාලට ස්කෝරින් ඔප්ෂන්ස් ගන්න ලේසි. ඉතින් ගොඩක් අපි ප්ලෑන් උත් කරේ ඉන් ඇන්ඩ් අවුට් ෆීල්ඩ් දාගෙන එයාලගේ ප්‍රෙෂර් එක කන්ටේන් කරන්න තමයි. වසර ගණනාවක් තිස්සේම ඔබ දේශීය තරඟවලදී ඉතාමත් හොඳ දක්ෂකම් දක්වලා තියෙනවා. අවුරුදු 29 කියලා කියන්නේ සාමාන්‍යයෙන් ක්‍රීඩකයෙක් ටෙස්ට් තරඟ ලබන වයසක් නෙවෙයි. මේ ආපු ගමන ගැන යම් දෙයක් පවසන්න. ඔව්, මම මුලින්ම ස්තුති කරන්න ඕන මගේ අම්මටයි වයිෆ්ටයි මගේ බබාටයි, එයාලා ගොඩාක් සපෝට් කරා මට. සහ පියල් සර්, කණ්ඩායම ඒ කට්ටිය ඔක්කොම මට ගොඩාක් සපෝට් කරා. ඉස්කෝලේ කෝචස්ලා, ෆස්ට් ක්ලාස් ටීම් වල කෝචස්ලා ගොඩාක් සපෝට් කරා මට. එයාලා ඇත්තටම මතක් කරන්න ඕන. සහ ඔව් ඇත්තටම අර කිව්වා වගේ 29න් ඩෙබියු කරනවා කියන්නේ එක් අතකට මට හිතෙනවා ඒක මගේ වාසනාවක් කියලා. මොකද මට ගොඩක් එක්ස්පීරියන්ස්, ගොඩක් එක්ස්පීරියන්ස් කියන්නේ මං ගොඩක් මැච් ඔල්මොස්ට් 75කට කිට් වෙන්න මං විතර ගහලා දෙනවා ෆස්ට් ක්ලාස් මැච්. ඉතින් මට හිතෙනවා ඒක මට ඇඩ්වාන්ටේජ් එකක් කියලා මේ ස්ටේජ් එකේ පර්ෆෝම් කරන්න. ඒ වගේම බංග්ලාදේශ කණ්ඩායම දැන් ඉතාමත් සාර්ථක තත්ත්වයක ඉන්නේ. එක දිනේදී ඔබ කුමක්ද කරන්න ඕනේ කියලා පොඩි කතාවක් තිබුණාද? අපි මුලින්ම කරන්න ඕනේ ඉතින් එයාලව ඕල් අවුට් කරන්න පුළුවන් තරම් අඩු ලකුණු සංඛ්‍යාවකට දවා ගන්න. ඒක ලේසි නෑ. අපි හොඳට බෝල් කරලා එයාලව ඕල් අවුට් කරන්න තමයි ප්ලෑන් කරන්නේ. Andrew? ඔව්, තරිඳු ඔයා එක අතකින් අනිත් අතට මාරු වෙනකොට කොයි වගේ දේවල් මතද ඒ තීරණය ගන්නේ? ඒක අපි මැච් එකට එන්න කලින් අපි ප්ලෑනින් කරනවා එක එක බැට්ස්මන් කෝකටද හොඳට ගහන්නේ, කොයි පැත්තටද හොඳට ගහන්නේ, ඒවා ඔක්කොම ප්ලෑන් කරලා එන්නේ. ඉතින් අපි එහෙම වුණාම තමයි, ඒ කියන්නේ හොඳට ගහන්න නැති ඔප්ෂන් එක තමයි අපි හැමතිස්සෙම ගන්න බලන්නේ. ඒක එතකොට තමයි අත් දෙක මාරු වෙලා බෝල් කරන්නේ ගොඩක්. Tell us about the behavior of the wicket. You guys got 3 wickets early in the first session, but remained wicketless in the last 2 sessions. First session, it's going to be a little bit of wet in the wicket, and after that it's getting flat and slow. That's why they are, first of all, they are batting really well, and yeah, second and third sessions, it's not hard to, it's not easy to bowl. Yeah. What do you think? It will behave the same in the second day? Maybe yes. What else? Anybody? Mushfiqur Rahim and Najmul Hossain Shanto batted very well. How you see the innings and rate those two innings? Both are playing really well, and I think we are bowling well as well. Yeah, both are playing really well. All right. Any other? Right. Final question. Yes. Tharindu දැන් අර පිටිකරු දෙන්නෙක් මොකද බැට් කරා දැන් ඉතින් මේ ඔය හිතුණා දැන් මේ විකට් එක ඉස්සරහට යනකොට මේ විදිහටම තියෙවි නැත්තම් පොඩ්ඩක් කැපෙන්න පටන් ගන්නේ කොහොමද කියලා ඔයා හිතන දැන් අපි දැක්කම මොකද අපි දෙන්නේ එහෙ නැත්තම් අනිත් අතට බැට් කරන්න වෙනවා. ඔව්, ඇත්තටම මුලින්ම කියන්න ඕන දැන් අන්තිම දවස් දෙකේම මෙහෙට වැස්සා. ඒ නිසා ග්‍රවුන්ඩ් එක ටිකක් තෙතයි. ඉක්මනට බෝලේ පරණ වෙන ගතියක් තියෙනවා. ඉතින් එතකොට මං හිතන්නේ මට තේරෙන විදිහට නම් විකට් එකේ ලොකු වෙනසක් තියෙයි කියලා අන්තිම හතරවෙනි දවසේ අන්තිම සෙෂන් එකේ විතර වෙනකම මං නම් හිතන්නේ ලොකු වෙනසක් තියෙයි කියලා. මොකද විකට් එකේ අර විකට් එක ගොඩක් හයියයි සහ ටිකක් ස්ලෝ. ඉතින් මං හිතන්නේ ලොකු වෙනසක් වෙයි කියලා හතරවෙනි දවසේ විතර වෙනකම්. ඒ කියන්නේ මේ ඒ කියන්නේ විකට් එක කියන්නේ මේ තව දිගටම වැහලා ඒ කියන්නේ ඒ තරමට වෙයිලා නැති හන්දද ඔය කියන්නේ. ඔව්, උදේ මං කිව්වේ උදේ පොඩි තෙත ගතියක් තිබ්බා. ඊට පස්සේ අද දවස ගොඩාක් හොඳට පෑවුවා. හොඳ රස්නයක් තිබ්බා. ඉතින් ඒකෙන් මට හිතෙනවා ඒ අන්තිම සෙෂන් දෙකම ඒ කියන්නේ දවල් සෙෂන් එකෙන් ගොඩක් ඉර අව්ව වැටලා විකට් එක හොඳට වේලුණා. ඉතින් ඒ නිසා තමයි මං හිතන්නේ ස්ලෝ වුණේ. මං කියන්නේ අවුට් ෆීල්ඩ් එක ටිකක් තෙත ගතිය තිබ්බා උදේ. ඉතින් එතකොට බෝල ඉක්මනට සවුත් වෙන ගතියක් තිබ්බා. ඒකයි මං කිව්වේ. ඔව්. තරිඳු අපේ ස්කෝර් කාඩ් එක දිහා බැලුවාම මේඩන් ඕවර්ස් මදි කියලා පේනවා. ටී එක වෙනකන් ගත්තොත් යවපු ඕවර් 58න් ඕවර් 5යි මේඩන් තිබුණේ. ඔයාට උනත් ටී එක වෙනකන් එක මේඩන් ඕවර් එක යවා ගන්න පුළුවන් වුණේ. ප්‍රභාත් එකක්වත් යවලා තිබුණේ නෑ ටී එක වෙනකන්. ඕවර් 17කින්. මොකක්ද මේ මේඩන් ඕවර්ස් අඩු වීමට හේතුව? මේඩන් ඕවර්ස් අඩු වුණාට දැන් අපි දැන් මං හිතන්නේ අපි 3.2 විතර වෙද්දි දාලා තියෙනවා ඕවර්ස් 90ම 3.2 වලට විතර. ඉතින් මං හිතනවා අප ඔයා කියන වගේ මේඩන් ඕවර්ස් දාන්න ඕන, මේඩන් ඕවර්ස් දාන්න ඕන. හැබැයි ගොඩාක් එකේ දෙකේ ඕවර්ස් මං හිතන්නේ ගොඩක් ඇති. ලකුණු එකේ දෙකේ තුනේ ඕවර්ස් ගොඩක් ඇති. මේඩන් ඕවර්ස් දාන්න ඕන. හැබැයි මට හිතෙනවා දැන් 3.300ක් ගහලා නෑනේ අද දවසට. මට හිතෙනවා 3.2 කියන්නේ හොඳ දෙයක් කියලා..